නිරෝගී සම්පන්න සුබ අලුත් අවුරුද්දක් වේවා විජයා. උඹලා බොන්න ඕනේ මගේ බර්ත්ඩේ එක අද හොඳට බොන්න ඕනේ. ලෝදේ කෑල්ලක් නැති. කෑ ගන්න එපා, කෑ ගන්න එපා. කෑල්ල කෝල් කරනවා බං. දන්නද? උස්තා මං ඉන්නවනේ බය වෙන්න උස්තා. හෙලෝ. හැලෝ කොහෙද ඉන්නේ ඔයි? මේ වැඩක අනේ ඉන්නේ, මේ තාත්තත් එක්ක වැඩක් කරන ගමන් ඉන්නේ. මොන වැඩක්ද? වැඩක ඉන්නේ අනේ, මේ තාත්තත් එක්ක ඇන වගයක් ගහනවා. ඈන මේ විකාර කියන්නද කොහෙද ඉන්නේ කියනවා මොන ඈනයක්ද? මට සද්දයක් ඇහෙන්නේ නෑනේ ඔයි. සද්දේ? දැක්කද ඇහෙනවනේ. මේ ඇන ගහන ගමන් ඉන්නේ. පිස්සු බං ඉතින්. මොකද්ද ඔයි ඒ? මොකද කෝ කරන්නේ? නෑ නෑ මේ ෂැම්පු බෝතලේ, ෂැම්පු. ෂැම්පු බෝතලේ? හා මට පෙන්නනකො තමයි ෂැම්පු බෝතලේ. ෆොටෝ එකක්. ෆොටෝ එක, ෆොටෝ එක, ෂැම්පු, ෂැම්පු. WhatsApp, WhatsApp, WhatsApp. දාලා තියෙන WhatsApp බලන්න. මේ ඔයි ඔය තමස ටැටු එක නෙමෙයිනේ. ටැටු එක? මේ විහඟ කොහෙද ඉන්නේ කියනවා? මොකද්ද බබා ඕකේ තේරුම? ආ කිසි විශ්වාසයක් නෑනේ. දැන් අද මගේ බර්ත්ඩේ දවසේ මට පාඩු ඉන්න දෙන්නේ නැද්ද? මම මේ තාත්තත් එක්ක වැඩක ඉන්නේ. තියන්න අනේ ෆෝන් එක. හා? ෂේ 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 ෂේ. ගව් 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 ගව්. අපි මචං. මං දන්නවනේ මං බං වගේ බං බීපන් බීපන්. හොඳ වෙලාවට මං මේ වගේ තියාගෙන ඉන්නේ ළඟ. වීඩියෝ කෝල් එක කරනවා බං. වීඩියෝ කෝල් එක ඉඳ බං. ඉමුට දාපන්. හෙලෝ. හැලෝ කොහෙද ඉන්නේ? මම මේ ඇඳේ යන්නේ ඉන්නේ මේ අමාරුයි. ඇඳේ? දැන් වොෂ්රූම් එකේ කිව්වනේ නාන ගමන් ඉන්නේ කියලා. ආ ආ හරි නාලා වැඩි වෙලා තමයි අසනීප වුණේ. මටත් පේනවා හෙම්බිරිස්සාව හැදිලා නම් තමා තියෙන්නේ කියලා. මේ ඔයාට දැන් අද මාව හම්බෙන්න එන්න බැයිද? ඔයාගේ බර්ත්ඩේ එක දවසෙත් මට හම්බෙන්නේ නැද්ද? කේක් එකක් අරන් එනකම් අම්මා. ආ අද බෑ අද බෑ අද බෑ අද බෑ අද හොඳටම සනීප නෑ. අපි හෙට හම්බෙමු බබා. ආ එහෙමද මහත්තයෝ? එහෙනම් පොඩ්ඩක් එහා පැත්ත බලන්නකෝ. ඈ? බබා ඔයා? ඌටා මං දැනන් හිටියා පැණි වරක කට කොයි වෙලේ හරි එන ගහනවා කියලා. අපි යමු. මොඩ මුස්සලයා තොට මට වඩා බේබදුකම ලොකු වුණා නේද? නෑ නෑ. මගේ ආච්චිට. Se acabó.